Hi, welcome back to my channel Madhi room. ඔන්න අද මේ වීඩියෝ එකෙන් මම අද ඔයාලව අරගෙන යන්නේ ස්විස් වලට. ඉතින් ඔයාලා දන්නවා ගොඩාක්ම ලස්සන රටක් තමයි ස්විට්සර්ලන්ඩ්. ඉතින් හැම තිස්සෙම වගේ ඒ පැත්තටම යන්න තමයි මම ගොඩක් ආස. ඉතින් මේ වීඩියෝ එකේ නම් ඔයාලට world famous train site එකක් තමයි පෙන්නන්නේ. ඉතින් අපේ ගමන අපි පටන් ගත්තේ ඉතාලියේ ඉඳන් කෙලින්ම St.morits කියන නගරයට තමයි යන්න ඕනේ. ඒක තියෙන්නේ ස්විස් ඇල්ප්ස් උඩ තමයි. ඉතින් ඒ පැත්තට තමයි මේ ට්‍රේන් එකේ පටන් ගන්නෙ. ඉතින් හරිම ලස්සන ජර්නි එකක් බලා ගන්න ඕනේ නම් එක්ක ඔයගොල්ලෝ කලින් ස්විට්සර්ලන්ඩ් වලට ඇවිල්ලා ඊට පස්සේ ඒ රෙඩ් ට්‍රේන් එකේ තිරානෝ ඉතාලි වලට යන්න ඕනේ. එහෙම නැත්නම් ඉතාලියේ ඉඳලා ස්විට්සර්ලන්ඩ් වලට යන්න ඕනේ. ඉතින් අපි මේ ගමන පටන් ගත්තේ ඉතාලියේ ඉඳලා කෙලින්ම ස්විට්සර්ලන්ඩ්. ඉතින් අපිට මේ යන අතර මඟ බලා ගන්න ඕනේ හින්දා අපි ඉස්සෙල්ලාම කරේ ස්විට්සර්ලන්ඩ් වලට ගිහිල්ලා ඒ කියන්නේ St.morits කියන සිටි එකට යන්න ඕනේ. ඉතින් ඒ සිටි එක තියෙන්නේ ගොඩාක් උඩ ස්විස් ඇල්ප්ස් කඳු මුදුනේ තමයි මෙන්න මේ සිටි එක තියෙන්නේ. ඉතින් එතනින් තමයි මේ ට්‍රේන් එක යන්නේ. ඉතින් ඒ ට්‍රේන් එක යද්දී ගොඩක් ඉතින් ඒ ට්‍රේන් එකේ යද්දී ගොඩක් ගම් පහු කරගෙන තමයි යන්නේ. ඉතින් ඒ වීඩියෝ එක මම ඔයගලන්ට ඊගා වීඩියෝ එකකින් ගේන්නම්. ඉතින් මම මේ ඔයගලන්ට මේ වීඩියෝ එකෙන් පෙන්නන්නේ මේ අපේ ස්විස් කඳු වලට යන අතරමඟ. ඉතින් මේ දවස්වල අපි යන දවස්වල ගොඩාක් හරිම ලස්සනයි. හිම වැටෙනවා. මේ හිම වැටෙන ගමන්මයි තියෙන්නේ. ඉතින් ගොඩක් උසට තමයි අපි මේ යන්නේ. එදා හරිම ලස්සනයි. සුදුයි. මේ වගේ තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මම වීඩියෝ එක කරාට මගේ ඇස් දෙකෙන් මම දැක්කා හරිම ලස්සනයි. සුදුයි. ඉතින් අපි මේ සිටි එකට ආවා. ඉතින් අපිට ට්‍රේන් එකේ යන්න තව වෙලා තියෙන නිසා අපි දැන් මේ සිටි එක පොඩ්ඩක් බලන්න තමයි හදන්නේ. ඉතින් හරිම ලස්සනයි. ඔයගලන්ට බලා ගන්න පුළුවන් කොහොමද අපි ස්විස් කඳු මුදුන් වල තියෙන ලස්සන හිම වැටුණාට පස්සේ. ඉතින් enjoy.
ඉතින් දැන් අපි මේ තවත් උඩට තමයි යන්නේ. ඒ කියන්නේ තවත් උඩට තමයි මේ සිටි එක හදලා තියෙන්නේ. ඉතින් අපි මේ උඩට යන ගමන් තමයි තියෙන්නේ. ඉතින් ඒ සිටි එකත් හරිම ලස්සනයි. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ රැඳිලා හිටියොත් ඒ සම්මොරිසස් කියන නගරයත් බලා ගන්න පුළුවන්. මම මේ උඩට එක්කන් යන්නේ ඔයගොල්ලන්ව. ඉතින් මං හිතනවා ජීවිතේ එක දවසක් හරි මෙන්න මේ වගේ ලස්සන ලෝකේ තියෙන ලස්සන දේවල් ඔයගොල්ලෝ බලන්න ඕනේ. වින්ටර් එකට තමයි මං හිතන්නේ හරිම ලස්සන මේ ට්‍රේන් සයිඩ් එක. ඉතින් සමර් එකටත් ලස්සනයි. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකේ ඉස්සරහට හිටියොත් බලාගෙන ඔයගලන්ට මේ st.morits කියන සිටි එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. එහෙනම් ආපහු ලස්සන අලුත් වීඩියෝ එකකින් එන්නම්. Thank you for watching.